WhatsApp පාවිච්චි කරන ඔයා මෙන්න මේ සෙටින්ග්ස් එක ඔන් කරගන්නේ නැතුව නම් WhatsApp පාවිච්චි කරන්න හිතන්නවත් එපා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා එකතු වෙන්න. යන්න ඔයාගේ WhatsApp එකට ගිහින් මෙන්න මේ දකුණු පැත්තේ කෙළවරේම තියෙන 3 dot icon එක සිලෙක්ට් කරලා මෙන්න මේ පහළම තියෙන settings කියන icon එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ තුන්වෙනියට තියෙන privacy කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකේ පහළටම ගිහිල්ලා මෙන්න මේ advanced set කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙන්න මේ දෙවෙනියට තියෙන protect IP address in calls කියන එකේ settings එක ඔන් කරගන්න. ඉතින් මේක ඔෆ් වෙලා තියෙනවා නම් ඔයාගේ WhatsApp එකට එන වීඩියෝ කෝල් සහ වොයිස් කෝල් වලදී ඒ ගන්න කෙනාට අවශ්‍යම නම් ඔයාගේ ලොකේෂන් එක සහ ඔයා ඉන්න තැන ට්‍රැක් කරන්න පුළුවන්. ඉතින් මේ සෙටින්ග්ස් එක අපි ඔන් කරලා තිබුණොත් ඔයාගේ WhatsApp එකට වොයිස් කෝල් සහ වීඩියෝ කෝල් ගන්න කෙනෙකුට කිසිම කෙනෙකුට ඔයාගේ ඉන්න තැනවත් ඔයාගේ ලොකේෂන් එකවත් ට්‍රැක් කරන්න බැහැ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම ඔයාගේ අදහස් පහළින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න.